ගයිස්, ඔන්න අදත් ආවා අපි මේ අලුත් වීඩියෝ එකකින්. මේ වීඩියෝ එකේ කතා කරන්නේ YouTube එකෙන් views වැඩි කරගන්නේ කොහොමද කියලා. ඒකට අපි මුලින්ම YouTube එකට යනවා. ඊට පස්සේ මේ තෙත් තුන ඔබලා settings එකට යනවා. ජෙනරල් එකට ගිහිල්ලා මේ මං තියනවා කියලා තියෙනවා වගේම මේ තුන එහෙම දාගන්න ඕනේ. ඊට පස්සේ පල්ලෙහාට එනවා. පල්ලෙහාට ආවට පස්සේ මේ ප්‍රයිවසි කියන එක උඩින් ටච් කරලා මෙන්න මේ වගේ මේක ඕෆ් කරගන්න ඕනේ. ඊට පස්සේ තව තියෙනවා දෙයක් කතා කරන්නකෝ ඒක. මෙන්න මේ ඔටෝ රෙකමන්ඩ් එක දාගන්න ඕනේ. එච්චරයි තව තියෙන්නේ. ඔයා මෙතන වීඩියෝ එකක් අප්ලෝඩ් කරද්දි තුන්වෙනි තැනින් තියෙන පබ්ලික් එක ඔබන්න ඕනේ, මේ ප්‍රයිවට් එක නැති කරලා. අපි මේ පබ්ලික් එක දාන්න ඕනේ. එතන ගියා. ඔයා ඉන්න රට දාගන්න ලොකේෂන් එක. දැන් මේ වීඩියෝ එකක් අප්ලෝඩ් කරාට පස්සේ මේ මං පරණ ඇකවුන්ට් එකක් යූසර් නේම් ඇකවුන්ට් එකක් මේ හදලා ගන්න බැලුවේ. මේ තත්ත්වය ඉතින් ගිහිල්ලා නෑ, පොඩ්ඩක් යූස් යාන්න හදන්න තමයි. ආයෙ මෙතන චැනල් එකට ගියාට පස්සේ මේ අර ඔබලා මෙන්න මේ මෙතන මේ ටික් එක ඔෆ් කරගන්න ඕනේ. මෙහෙම දාලා තියෙන ටික් එක ඔෆ් කරගන්න ඕනේ. ඊට පස්සේ මේ බයෝ ටිකක් දාලා ලින්ක් එකක් දැම්මම ආයෙ ඉතින් සුපිරියට හදාගන්න පුළුවන්. අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු. මේ වගේ වීඩියෝ බලා ගන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න..